සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අදත් වීඩියෝ එකක් අරන් ආවා පොඩි පැල පැකේජ් එකක් සහ මල් ආසන්න පැල පැකේජ් එකක්. වීඩියෝ එක හොඳට බලලා ඔයා කැමති පැකේජ් එකක් තියෙනවා නම් බලලා ඕඩර් කරන්න. ඉස්සෙල්ලාම තියෙනවා මෙන්න මේ මනි ෆ්ලෑෂ් එක. හරිම ලස්සන නිරෝගී පැලයක්. මේ ඒකේ පැල මොටේ දෙන්නෙකුත් ඉන්නවා. මෙන්න බලන්න. ඉතින් හරිම ලස්සන වර්ගයක්. ඒ වගේම ඉක්මනින් පැල බෝ කරගන්න පුළුවන් වර්ගයක්. ඔයාගේ තවානටත් එකතු කරගන්න මෙන්න මේ ලස්සන මනි ෆ්ලෑෂ් එක තියෙනවා. ඒකම මෙන්න මේ පින්ක් බර්ඩ් එක තියෙනවා. එයාගෙත් චූටි පැලයකුත් එක්ක තියෙන්නේ. පින්ක් බර්ඩ් කියන්නේත් පැල බෝ කරන්න හොඳ වර්ගයක්. ඒත් එක්කම ෆෙලිසිටා පැලයක් තියෙනවා. ෆෙලිසිටා. ඒ වගේම මෙන්න මේ ලස්සන නැනෝ ස්වීට් එකත් ඔයාට දෙන්න පුළුවන් ඒකට. නැනෝ ස්වීට්. හොඳට සීසන් වෙච්ච පැලයක් නැනෝ ස්වීට් එකක්. ඉතින් මේ පැල හතරත් එක්කම මෙන්න මේ ලස්සන ලාව පැලය ඔයාට ගන්න පුළුවන් මේ පැකේජ් එකත් එක්ක. ඔයා මේ පැකේජ් එකට කැමති නම් මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මේ පැල පහ රුපියල් 2500ක් තමයි වෙන්නේ. ඔයාට සඳ කුරියර් කරගන්න පුළුවන්. මල් ආසන්න පැල පැකේජ් එකක් තියෙනවා. මෙන්න මේ ලස්සන වයලට් ලව් එකත් එක්ක. මේක වයලට් ලව්, බ්ලැක් නයිට්. ඒකේ චූටි පැලයකුත් තියෙනවා මේ බලන්න. පේනවද දන්නේ නෑ, අවුව වැටිලා තියෙන්නේ. පොඩ්ඩක් පරක්කු වුණා වීඩියෝ එක කරන්න. ඉතින් ඒ නිසා අවුවත් එක්ක හරියට පේනවද දන්නේ නැහැ. මේ බලන්න චූටි පැලයකුත් ඇවිල්ලා. මේ ලස්සන බ්ලැක් නයිට් එක. මෙන්න මේ මිස්ටික් එක තියෙනවා. මිස්ටික්. මේ ඔක්කොම මල් ආසන්න ඒවා. හොට් ලිප් එකක් තියෙනවා. එයාගේ චූටි පැලයකුත් තියෙනවා. මං හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. ඌව නිසා මට පේන්නේ නෑ හරියට. ඉතින් මෙන්න මේ හොට් ලිප් එක තියෙනවා. ඒ වගේම මෙන්න මේ ලස්සන ජගුවර් පැලේ තියෙනවා. මේ ඔක්කොම මදර් ප්ලාන්ට්. ජගුවර්. ඉතින් මෙන්න මේ ලස්සන මල් ආසන්න පැල පහ ඔයාට ගන්න පුළුවන් රුපියල් 4800කට. කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මේ තියෙන්නේ පැල ටික ඉක්මනින්ම මල් බලාපොරොත්තු වෙන්න පුළුවන්. පැල පහක් තමයි තියෙන්නේ, මදර් ප්ලාන්ට් පහක්. කැමති කෙනෙක් ඉන්නවා නම් බලලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අලුත් වීඩියෝ එකකින් එන්නම්. තෙරුවන් සරණයි.